අයියාගේ මම හදන්නේ අලුත් දියලුත් කෑමක්. මම ඉස්සෙල්ලා මේ වගේ පරිප්පු ටිකක් හොඳට අපේ තියලා කඳලා ගන්නවා. මේ පරිප්පු ටික බාගන්න ඕනේ. බාගන්න. දැන් අපේ මේ කාටින් වටේ යනකොට පොල් තෙල් සල්පයක් දාන්න. මේ පොල් තෙල් අපි ගෙදර හින්ද පොල් තෙල් වන්න පාට එහෙම කොහොමද කියලා අපර යන්න. දැන් මේකට අබට සල්පයක් දාගන්න. හොඳට මේක පුරනවා. හොඳට දාගන්න. හොඳට මේ අබට පුරනවා. මේක අපි තෙල් එක හොඳට ගත්තා තියෙනවා. මොනවා මේක දාගන්නවා. කුඩු කොට කෑල්ල. අපිට වහින්න වගේ ගෝනක් කරනවා. දාගන්නවා. ඉංග්‍රීසි ඔක්කොම දෙන්න. Itu අපි දැන් යන්නේ ගෑස් පස්සේ පස්සේ අපි ගෑස් ගාන නැද්ද මම මේක ගන්නවා මම දෙන්නට හදන්න පස්සවත් කෑම හොඳට තනසා දෙනකොට තනක දාන්න ගම්බීස් කුඩු දෙන්න අල්පාලු කරගන්න. දැන් මේ වෙලාවේ අපි අර පරිප්පු ටික හොඳට හදලා ගන්න. කලවම් තමයි හදන්නේ. Kalau sedikit begini, ini kalanya kedengaran. Oke, ini kita mengisi dulu paripp ya sedikit dalam. Dalam ini kita sedikitnya kalanya kedengaran. Mari paripp kita kemudian kita mandikan minyak itu dalam soya meat. ඕගොල්ලෝ මෙහෙම හදලා කාලා තියෙනවා දන්නේ නැහැ. මට හිතුණා හැමදාම කන සොයා මීට් අලුත් ක්‍රමයකට හදලා බලන්න ඕනේ කියලා. දැන් මේකට ගන්නවා. මස්කල් තුන පහ ටිකක් දාගන්න. Tujuh pahit kan parippu soya meat කොහොමද කියලා මේක හොඳට මෙහෙම කනවා තියෙනවා ටිකක් වෙලා කොහොමද බලන්නකෝ යාළුවෝ මගේ soya meat සා parippu temparaduwa මේක අරෝන මේක පොල් පීඩියක් එකතු කරන්න පුළුවන්. මම මේකට අවශ්‍ය කරනාට ලුණු සල්පයක් ගන්න එකතු කරන්න. වැඩි ලුණු වැඩි ලෙඩ අඩු ලුණු අඩු ලෙඩ. වැඩි ලුණු කන්නත් එපා. තමන්ට ඉගෙන ගන්නට ටිකක් ලුණු පාවිච්චි කරන්නත් උදේ වෙන්න. මම මේක වහන්නේ නෑ. මම ස්වාමීට මුලින්ම දාගෙන තමයි හැදුවේ හින්දා මේක. කොහොමද ඉදිරියේ තියෙනවා. අන්න හොඳ පේරිස් එකක් තියෙනවා කියන්නේ පරිප්පු තියෙනවා soya meat තියෙනවා දුරුණු ඉඟුරුනේ ඉතින් ඉඟුරු මැදේ හොඳට තියෙනවා බලන්නකො කොහමද බලන්න සාමි පරිප්පු මොකටද කාලා බලනවා පියා
අමුතු ටේස්ට් එකක් එන්න දුම රහක් තියෙන මේක. කැල බලන්න. ඉතින් කනවා පෙන්නේ මම කන්නේ. එන්න බලන්න ස්වාමී පරිප්පු හොඳට මේ පරිප්පු තියලා ස්වාමීට එක හොඳට. සුපිරියා. එහෙනම් මම විජයන් මිෂුරි channel එක subscribe කරන්න. ළඟට මෙන්න notification on කරගන්න. මට වීඩියෝ ප්ලේ කරලා දෙන කට්ටියට කොහොමද ගොඩක් ස්තුතියි. විශේෂයෙන්ම ස්තුතියි දිල් මම ගොඩක් උදව් කරනවා. මම වීඩියෝ ප්ලේ කරලා දීලා. අනිත් යාළුවෝ ගොඩක් ඉන්නවා. පුතට my supporting friends thank you very much. ඔක්කොටම ගොඩක් ස්තුතියි මම වීඩියෝ බලන අයගේ. මමත් ඒගොල්ලන්ගේ වීඩියෝ බලනවා. මට පුළුවන් ලාවට උදව් කරනවා. ඔක්කොටම ඉස්සන්නයි කොම්පරිසනේ ඉන්න